නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපට මේ උතුම් ධර්ම මාර්ගය ගැන කියා දීලා අපව පැවිදි කළ අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේට අපගේ নমස්කාරය වේවා. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අපි ගිය වැඩසටහනේදී රූපය ගැන යම් දහම් කරුණු ටිකක් ඉගෙන ගත්තා. අද අපි ඉගෙන ගන්නේ ඒ අනත්ත ලක්ෂණ සූත්‍රය ඇසුරු කරගෙන තවත් බුද්ධ දේශනා ඇසුරු කරගෙන බුදුරජාණන් වහන්සේ අපිට කියා දීපු ඒ වේදනාව ගැන වේදනාව පිළිබඳව තමයි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ. අපිට මේ වේදනාව ගැන ඉගෙන ගද්දී අපි ඉගෙනගෙන තියෙනවා වේදනා ත්‍රිත්වයක්. එකක් තමයි සැප විඳීම. අනිත් විඳීම අපි කියනවා දුක් විඳීම. ඊළඟ විඳීම උපේක්ෂා විඳීම. සැප විඳීමක් අපිට ඇති වුනහම ඒ සිතක අපිට සැප විඳීමක් හටගත්තාම මේ ආයතන ඇසුරු කරගෙන සැපක් ඇති වුනහම සැප විඳීමක් ඇති වුනහම අපේ ස්වરૂපේ අපේ චර්යාව පව වෙනස් වෙනවා. පොඩි සතුටක් ඇති වෙනවා. පොඩි සිනහාවක් ඇති වෙනවා. මූණවල් කටවල් බොහොම ප්‍රසන්න වෙනවා. ඒ සැප විඳීමත් එක්ක ඇති වෙන ධර්මතා වෙනස් ස්වરૂපයක්. අපිට දුක් විඳීමක් ඇති වුණොත් ඒ දුක් විඳීම ඇසුරු කරගෙන අපි කායිකව මානසික ඇති වෙන ස්වභාවයන් වෙනස්. සමහර වෙලාවල් වලට වේදනාවේ තීව්‍ර ක්‍රම මත දුක් වේදනාවේ ඇහැට කඳුළු වෙනවා. සමහර වෙලාවලට සුසුම් හෙලනවා. ඒ වගේ වේදනාවක් තියෙන වෙලාවක කවුරු හරි කතා කරන්න ආවොත් අපි අකමැති. සමහර වෙලාවල් වලට හිස බිත්තියක සමහරට මෙහෙම ගහ ගන්නවා. අත් දෙකේ පපුවේ ගහ ගන්නවා. සමහරලාට ඒ දුක් වේදනා දරා ගන්නට බැරි. ඒ දුක් වේදනාව සමහර ඒවා සියුම් සමහර ඒවා දරා ගන්නට බැරි තරම් වේදනාකාරී. ඒ වගේම තමයි සැපත් දුකත් කියන වේදනාවට අයිති නැති වේදනාව තියෙනවා. ඒකට අපි කියනවා උපේක්ෂා වේදනාවය කියලා.
ඒ වේදනාවේ තියෙන ප්‍රධාන ලක්ෂණය තමයි ඒ වේදනාවේ තියෙන්නේ සැපට අයිතිත් නෑ දුකට අයිතිත් නෑ. ඒ වේදනාව අපි හඳුන්වනවා උපේක්ෂා වේදනාව වශයෙන්. ඒ වගේම තමයි හතරවෙනි ධ්‍යානයේදී මේ උපේක්ෂා වේදනාව තමයි වඩා ප්‍රකටව බලවත් පවතී. පාරිශුද්ධ වූ පිරිසිදු උපේක්ෂාවක් හතරවෙනි ධ්‍යානට සමවැදිච්ච කෙනෙක් අත්විඳිනවා. ඒතර මේ සැප විඳීම, මේ දුක් විඳීම, මේ උපේක්ෂා විඳීම බුදුරජාණන් වහන්සේ වදාළේ අවබෝධ කළ යුතු දෙයක්. විඳීම කියලා කියන්නේ දුක්ඛ ආර්ය සත්‍යයට අයිති ධර්මතාවයක්. මෙන්න මේ විඳීම හේතු නිසා හටගන්න දෙයක් බව බුදුරජාණන් වහන්සේ අපට දේශනා කොට වදාලා. සැප විඳීමක් අපිට ඇති වුනහම ඒ සැප විඳීම තුල තියෙන්නේ රාගයේ අනුසය බව බුදුරජාණන් වහන්සේ අපිට කියා දුන්නා. එනම් මේ සැප විඳීම ගැන පෙන්වා දෙද්දී මේ සැප විඳීම එහෙම නැත්නම් ඒ සැප වේදනා ඉන්ද්‍රිය ගැන පෙන්වා දෙද්දී අපි ඒ සූත්‍රයේ ඒක දුක්ඛ සමුදය බහ තමයි පෙන්වා දෙන්න තියෙන්නේ. ඇයි සැප විඳීම තුල නිරන්තරයෙන්ම තියෙන්නේ සැප විඳීමක් ඇති වෙනවට කවුරුත් අකමැතිද? අකමැති නෑ. සැප විඳීමක් උපදව ගන්නට තමයි මේ මුළු ලෝකයාම වෙහෙසෙන්නේ. එහෙනම් සැප විඳීමක් ඇති වුනහම ඒකට අපි ඇලෙනවා. අපේක්ෂා කරනවා. ඒ අපේක්ෂා කරන දේ සොරකම් කරලා හරි ලබා ගන්න කැමතියි. එහෙනම් මේ සැප විඳීමක් මුල් කරගෙන සැප විඳීම මුල් කරගෙන තෘෂ්ණාවෙන් අපි ලෝකෙට වඩාත් බැඳෙන්න පටන් ගන්නවා. ඒ විදිහට බැඳුනහම නැවත නැවතත් අපි මේ ලෝකෙට ඇලිලා යනවා. ඒ වගේම තමයි දුක් විඳීම කියන විඳීම මුල් කරගෙන අපිට ඒ විඳීම තුළ දුක් විඳීම තුළ තියෙන පටිගයයි. පටිගය කියලා කියන අකමැත්ත කියන එකයි. ප්‍රතික්ෂේප කිරීම. මේ දුක් විඳීම පෙන්වා දෙද්දී මේ දුක් විඳීම දුක් ඉන්ද්‍රිය පෙන්වා දෙද්දී දුක්ඛාරිය සත්‍ය බහ පෙන්වන්නට කියලා නිත්‍යපකරණී සඳහන් වෙනවා. එතකොට අපිට මේ විඳීම මේ දුක් විඳීම අපි ප්‍රිය කෙනෙක් මරණයටපත් වෙද්දී අපේ මේ කය ලෙඩ වෙද්දී මරණය විවිධ දේවල් වල අත්දැකීම් ලබද්දී මේ දුක් විඳීම උපදිනවා. යම් කෙනෙකුගේ ජීවිතය තුළ දුක ඇති වෙද්දී එයා පිහිටක් හොයනවා. සරණක් හොයනවා. අන්න එතකොට තමයි මේකෙන් ගැලවෙන්න ක්‍රමයක් සත්වයා සොයන්න පටන් ගන්නේ. සැප විඳීම තුළ ලෝකෙට ආස්වාදයෙන් ඇලෙනවා. දුක් විඳීම ආවහම ඒක දරා ගන්නට බැරුව එයා එකෙන් ගැලවෙන්න ක්‍රමයක් හොයනවා. උපේක්ෂා විඳීම තුළ තියෙන්නේ මෝහයයි. එhmenan අවිද්‍යාව දකින්න ලැබෙන්නේ මේ උපේක්ෂා විඳීම නිවැරදිව අවබෝධ කරගන්නට නම් ඒ තුල බහුල වශයෙන් විමසන්න තියෙන්නේ අනිත්‍යමයි. එහෙමනම් මේ සැප විඳීමත් දුක් විඳීමත් මේ උපේක්ෂා විඳීමත් මේ වේදනා ත්‍රිත්වය පරිපූර්ණ වශයෙන් අවබෝධ කරගත්තොත් ඔහු අරහත්ත්වයටපත් වෙනවා.
මේ කෙරෙහි තියෙන ඇලීම ගැටීම දුරු කරගත්තොත් මේ සැප විඳීම දුක් විඳීම උපේක්ෂා විඳීම මම කියලා ග්‍රහණය කර ගැනීම අපේ සිතක තියෙන තෘෂ්ණාවෙන් බැඳලා මේ මම කියලා ග්‍රහණය කර ගැනීමෙන් ආත්මිදුනොත් එයා උතුම් අරහත්වයට පත්වෙන බව බුදුරජාන් වහන්සේගේ ධර්මය අපි කියවද්දි කරද්දි ඉගෙන ගද්දි අපිට ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. දැන් එහෙමනම් අපි තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. ඒ මොකක්ද? මේ වේදනාවක් අපේ ජීවිතේ ඇති වෙන්නේ කොහොමද? අපි ඇසින් රූපයක් දකිද්දි අපිට විඳීමක් ඇති වෙනවා. ඒක සැප විඳීමක් වෙන්න පුළුවන්. ඒක දුක් විඳීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක උපේක්ෂා විඳීමක් වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපි කනින් ශබ්දයක් අහද්දී ඒක සැප විඳීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක දුක් විඳීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් උපේක්ෂා විඳීමක් වෙන්න පුළුවන්. හැබැයි මේ සැපත් දුකත් උපේක්ෂා කියන මේ විඳීම් ත්‍රිත්වයේ එක මොහොතේ එකවර හටගන්නේ. එක්ක සැප විඳීමක්, එහෙම නැත්නම් දුක් විඳීමක්, එහෙම නැත්නම් උපේක්ෂා විඳීමක්. එකපාර එක මොහොතේ වේදනා තුනක් හටගන්නේ. ඒ වගේම තමයි අපි නාසයෙන් යමක් ආග්‍රහණය කරද්දී සැප හෝ එහෙම නැත්නම් දුක හෝ උපේක්ෂා විඳීමක් අපේ ජීවිතේ හටගන්නවා. ඒ වගේම තමයි දිවෙන් රසක් විඳිද්දි, කයින් පහසක් ලබද්දි, මනසින් අරමුණක් ගද්දී මේ සිතක සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීමක් උපදිනවා. එහෙමනම් අපිට පැහැදිලි එක කාරණයක් තියෙනවා. ඒ තමයි මේ සැප දුක් උපේක්ෂා විඳීම අපිට අත්විඳින්න පුළුවන් මේ ඇස තුල, මේ කන තුලින්, මේ නාසය තුලින්, මේ දිව තුලින්, මේ කය තුලින්. එතකොට මේ විඳීම හටගන්නේ සිතක. මේ විඳීමක් හටගන්නේ කොහෙද? සිතක. ඒයි ඇසක් තිබුණ පළියට, ලෝකේ රූප තිබුණ පළියට සැප දුක් උපේක්ෂා විඳීම් ඇසේ හටගන්නේ. ඇසක් තිබෙන්න ඕනේ. ඒ ඇස කරා රූපයක් පැමිණිලා තියෙන්න ඕනේ. ඒ වගේම තමයි සිතක ක්‍රියාකාරීත්වයක් තිබෙන්න ඕනේ. දැන් මේ කාලේ මිනිස්සු බහුල වශයෙන් 5000 4000 2000 මිනිස්සු මැරෙනවා. එතකොට ඇස තිබෙනවා එමිනි අපිට දකින්න ලැබෙන ඒ ශරීරය තුල ඇස තිබෙනවා, රූපත් තිබෙනවා. නමුත් මේ මෘත ශරීරයේ වේදනාවක් උපදින්නේ. ඒකට හේතුව තමයි අර විඥානය, එහෙම නැත්නම් සිත. ඒ විඥානීය සිතේ ක්‍රියාකාරීත්වය එතන බිඳිලා තියෙනවා. එහෙනම් අපිට පැහැදිලි මේ විඳීම උපදින්නේ සිතකයි. මොකද වේදනා සංඥා චිත්ත පටිබද්දයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනාවක් කරවදා. ඒ කියන්නේ මේ සිතක් තියෙනවා නම් ඒ සිතත් එක්ක බද්ධ වෙලා මේ සංඥා වේදනා පවතින. වේදනාවක් හටගද්දී සිතක උපදින්නේ. සිතක පැවැත්ම පැවතිය යුතුයි. මොකද බුදුරජාණන් වහන්සේ වදාලා චිත්ත සංස්කාර ගැන කියද්දි මේ සංඥා වේදනා කියන දෙක සිතත් එක්ක බද්ධ වෙලා තියෙනවා. මේ සංඥා වේදනා වලින් තොරව සිතක පැවැත්මක් ගැන අපිට කතා කරන්න බෑ. එහෙනම් සංඥා වේදනා නැති චිත්ත සංස්කාර නැති නිරෝධ සමාපatti. ඇසත් රූපත් ඇසේ විඥාන එහෙම නැත්නම් සිතක් ඇසේ හට ගන්න ඕනේ. ඇසත් රූපත් සිතත් එකට එකතු වුනහම ඒ එකතු වීමට කියනවා ස්පර්ශය කියලා. ඒක ඉතා ස්වල්ප වේලාවයි පවතින්නේ.
අන්න එතකොට මේ ස්පර්ශය මුල් කරගෙන ඇසත් රූපත් සිතත් මුල් කරගෙන එතන වේදනාවක් හටගන්නවා. එක්ක ඒක සැපක් වෙන්න පුළුවන්, දුකක් වෙන්න පුළුවන්, උපේක්ෂාවක් වෙන්න පුළුවන්. මේ කනත් ශබ්දයක් තිබුණ පළියට වේදනාවක් උපදින්නේ කනත් ශබ්දයක් සිතත් මේ කියන තුන එකට එකතු වෙන්න ඕනේ. අන්න එතකොට මේ සිතේ සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීමක් හටගන්නවා. ඒ වගේම තමයි නාසයේ ගඳ සුවඳ තිබුණ පළියට සැප දුක් උපදින්නේ. එතන සිතක් හටගන්නවා. නාසයත් ගඳ සුවඳත් සිත එහෙම නැත්නම් විඥානයත් කියන මේ තුන එකට එකතු වුණොත් ඒකට කියනවා ස්පර්ශේ ඊටාම සුළු මොහොතයි පවතින ස්පර්ශේ වේගවත් නැති වෙනවා. එතකොට එතන ස්පර්ශය මුල් කරගෙන සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීම ඇති වෙනවා. ඒ වගේම තමයි දිවක් තිබුණ පළියට රස තිබුණ පළියට සැප දුක් උපේක්ෂා ඇති වෙන්නේ නැහැ. සිතක් තියෙන්න ඕනේ. දිවත් රසත් සිතත් එකට එකතු වුණොත් එතන සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීම ඇති වෙනවා. ඒ වගේම තමයි කය තිබුණා කියලා පහස තිබුණා කියලා සැප දුක් උපේක්ෂා ඇති වෙන්නේ. එහෙනම් මේ කොරෝනා රෝගයෙන් මිය ගිය අය ආදාහනගාට දාන ගානේ කෑ ගහන්න ඕනේ, බෙරිහන් දෙන්න ඕනේ. එහෙම වෙන්නේ නැහැ. කය තියෙන්න ඕනේ, පහස තියෙන්න ඕනේ. එතන සිතක් හට ගන්න ඕනේ. මෙන්න මේ කරුණු තුන එකතු වුනහම මේ සිතේ සැප හෝ දුක් හෝ උපේක්ෂා හෝ වේදනාව උපදිනවා. එහෙමනම් මේ මානසික යද්දී මනසත් අරමුණත් එතන දැනගැනීමේ විඥානයත් කියන කරුණු තුන එකතු වුනහම එතන සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීම ඇති වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළේ ඔන්න ඔය විදිහට අපේ ජීවිතයේ උපදින සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීම අවබෝධ කරගත යුතු දෙයක් කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. මෙන්න මේ විඳීම දිය බුබුලක් වගේ දකින්න කිව්වා. දිය බුබුලක් කියලා කියන්නේ වැස් වේලාවක අර වතුරට වැටෙද්දී වැහි පොද වතුර බුබුලක් හට ගන්නවා. ඒ බුබුල බොහෝ වෙලා පවතින්නේ. ස්වල්ප වේලාවකින් මොකද වෙන්නේ? නැති වෙලා යනවා. අන්න ඒ වගේ තමයි කිව්වා. අපේ මේ හට ගන්න සැප විඳීම දිය බුබුලක් වගේ ස්වල්ප වේලාවයි. අපිට හට ගන්න දුක් විඳීම දිය බුබුලක් වගේ දකින්න කිව්වා. අපේ හට ගන්න උපේක්ෂා විඳීම දිය බුබුලක් වගේ හට ගන්න කියලා දකින්න කිව්වා. එතකොට ඕගොල්ලන්ට කල්පනා වෙන්න පුළුවන් මෙහෙම. අනේ මගේ හිතේ යම් ප්‍රශ්න මුල් කරගෙන ඇති වෙන ගින්දර අවුරුදු ගණන් තිබුණානේ. ඒතකොට විඳීම දිය බුබුලක් වගේ සුළු මොහොතකින් එහෙනම් නැති වෙලා යනවා නම් එහෙම වුණාය අවුරුදු ගණන් තිබුණානේ කියලා හිතෙන්න පුළුවන්. නමුත් අපිට සිහියත් සිතේ ඒකාග්‍රතාවයත් නැති නිසා අපිට විඳීම සුළු මොහොතකින් ඇති වෙලා සුළු මොහොතකින් නැති වෙවි පවතින මේ අඛණ්ඩ ක්‍රියාවලිය දකින්න බැරි නිසායි අපි එහෙම කියන්නේ. මේ වේදනාවක් අඛණ්ඩව දිගට තියෙනවා වගේ දැවුනත් ඊටාම ස්වල්ප වේලාවකින් ඇති වෙලා නැති වෙමින් ඇති වෙමින් නැති වෙමින් යන ධර්මතාවයකින් මේ විඳීම යුක්තයි. දැන් එහෙමනම් මෙන්න මේ විඳීම ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ විඳීම අනාත්මයි. මේ වේදනාව ආත්මයක් නොවේ කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. එහෙනම් මේ වේදනාව ගැන ඒ අනත්ත ලක්ෂණ සූත්‍රයේදී හරි ලස්සනට කියා දෙනවා. වේදනා භික්ඛවේ අනත්තා විඳීම අනාත්මයි මහණෙනි කියලා දේශනා කළා. වේදනාචිහිදම් භික්ඛවේ අත්තා අභවිස්ස බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මේ විඳීම ආත්මයක් වුණා නම් නයිදං වේදනා ආබාධාය සංවත්තේය මේ වේදනාව ආබාධ පිණිස පවතින්නේ නැහැ කිව්වා. මේ වේදනාව ආත්මයක් වුණා නම් මේ වේදනාව මෙසේ වේවා මෙසේ නොවේවා කියලා අපිට ලබන්න පුළුවන් කියලා දේශනා කළා. අපි තේරුම් ගන්න ඕනේ එහෙනම් බුදුරජාණන් වහන්සේ වේදනාව ගැන කියා දෙන්නේ කොහොමද? වේදනාව ස්පර්ශයෙන් හටගත් එකක්. අපි ඇති කරපු දෙයක් නෙවෙයි. දෙවි කෙනෙක් ඇති කරපු දෙයක්ුත් නෙවෙයි. යම් තැනක ඇසක් තියනවද? යම් තැනක කනක් තියනවද? යම් තැනක නාහයක් තියනවද? යම් තැනක දිවක් තියනවද? යම් තැනක කයක් තියනවද? යම් තැනක හිතක් තියනවද? ඒවට අදාළ අරමුණුත් තියනවා නම් එතන සිතකුත් හට අරන් තියනවා නම් අන්න එතන සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීම ඇති වෙන ස්වභාවයයි කියලා දේශනා කළා. ඒතර මේ වේදනාව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආත්මයක් වුණා නම් ආබාධ පිණිස පවතින්නේ නැහැ කියලා. ඔබ වුණත් කල්පනා කරලා බලන්න
කොච්චර අපි කල්පනා කරනවද මෙහිම? ඒ තමයි අපේ ජීවිතවලට ප්‍රශ්න, අපේ ජීවිතවලට ආරවුල්, අපේ ජීවිතවලට වේදනා ඇති වෙද්දී. සමහර වෙලාවල් වලට ඕගොල්ලෝ ධර්මයක් ඇහුවට පස්සේ හිතෙන්න පුළුවන් අපේ ජීවිතය තුළ සමහර අය අපිට කියනවා තමන්ගේ බිරිඳ, ස්වාමියා, අම්මා තාත්තා වෙන්න පුළුවන්, දරුවෝ වෙන්න පුළුවන්. වෙන්වීමකදී, මරණයකදී වේවා. ධර්මයේ නුවණින් කල්පනා කරලා අපිටත් පුළුවන් නම් මේ හිතේ දුකක් නැතුව උපේක්ෂා සහගතව ඉන්න පුළුවන් නම් කියලා සමහර වෙලාවට කල්පනා කරන අවස්ථා තියෙන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ කල්පනා කරලා බාන්ට අපිට පුළුවන්ද ඒ විදිහට කල්පනා කරලා අපිට ප්‍රශ්න ආරවුල් ඇති වෙලා දුක් වේදනා අපේ ජීවිතේට ගලාගෙන ඉද්දී අපේ හිත පවත්ව ගන්න පුළුවන්ද මේ දුක් වේදනාව නැතුව මම මේ වෙලාවේ උපේක්ෂා වේදනාවෙන්ම ඉන්නවද නැතුව කියලා. පුළුවන් ද එහෙම පවත්වන්න? කාටවත් බෑ. තමන්ට දුක් වේදනාවක් ජීවිතේ හටගද්දී යම් සිද්ධියක් මුල් කරගෙන ආරවුලක් අර්බුදයක් ඇති වෙලා අඛණ්ඩව දුක් වේදනාවක් අපේ ජීවිතේ ඇති වෙදී ආයතනෙ වෙන්න පුළුවන්. මේ කාලවල වල ගෙවල් වල සමහරට නෝනලා මහත්තුරු එකට ඉද්දි ගහ මරා ගන්නවා රණ්ඩු සරුවල්. දැන් මොකද වෙන්නේ? කිරිදියයි නෙමෙයි. දැන් මොකද වෙන්නේ? ආරවුල් ගොඩක් ගෙවල් දොරවල් වල තියෙන්න පුළුවන්. සැක සංක අරවමුට උදව් කළේ නැහැ, මෙව්වට උදව් කළේ නැහැ. මේ මිනිහා නිකන් ඉන්නෝ. ගෙවල් වල මේ කාලවල වල ලොකු අර්බුද ගොඩක් ඇති වෙන්න පුළුවන්. ඒවයේදී කියවෙන වචන ආදී දේවල් අහලා හිත රිදිලා පීඩාවටපත් වෙලා දැන් උයන්නේ පිහන්නේ නැතුව මොකද කරන්නේ? දැන් gedara පෙළපාලි වගේ අර මේ මොකද්ද උපවාස කරන්නේ ඒ වගේ ගෙවල් දොරවල් වල තියෙන්නට පුළුවන්. මේවෙන් දරුවෝ ගෙවල් වල හැම කෙනෙම පීඩාවටපත් වෙලා වෙන්නටත් පුළුවන්. දැන් කල්පනා කරලා බලන්න එතනදී ඇති වෙන වේදනාව, එතනදී බහින් බස් වෙද්දී කණෙන් අහන දේවල්, ඇහින් දකින දේවල් එක්ක මේ හිත වේදනාවටපත් වෙලා ඇති වෙන දුක් වේදනාවේදී ඔබට පුළුවන් ද දැන් මේ දුක් වේදනාව දැන් මට බිඳුවක්වත් දෙන්න එපා. දැන් ඔහොමම අමතක වෙලා මෙතෙන් පටන් මේ පැය 24 පුරාවටම මට සැප වේදනාවම උපදීවා කියලා පවත්වන්න පුළුවන්ද? බෑ. අන්නේ නිසයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඇයි එහෙම වෙන්නේ? අන්න කල්පනා කරන්න. ඒකට හේතුව තමයි ඒ වේදනාව තමන් ඇති කරන එකකුත් නෙමෙයි, දෙවියෙක් දීපේකුත් නෙමෙයි, හේතුවක් නිසා හටගත් එකක්. මේ ආයතනවල ස්පර්ශයේ මුල් කරගෙන හටගන්න එක්තරා ධර්මතාවයක් කියලා අවබෝධ කරගන්න කිව්වා. එතකොට සමහර අයට ජීවිතේ ප්‍රශ්න ඇති වෙලා අපි කියනවා ආතති. එහෙම නැත්නම් යම් විදිහකට යම් ක්ලමතයන් නැති වෙලා ප්‍රශ්න ඇති වෙලා ඒවා මුල් කරගෙන ඇති වෙන පීඩාකාරී බවවල් මුල් කරගෙන අපි කියනවා ડિප්‍රෙෂන් වගේ ඇවිල්ලා ඒවා අඛණ්ඩව පවතිනවා. බලන්න ඒවෙන් ඇති වෙන වේදනාවක් මුල් කරගෙන මොකද වෙන්නේ? ඒ වේදනාව සමහරට අවුරුද්ද 2 3 පවත්වගෙන ඇවිල්ලා එයා ඒක මුල් කරගෙන රෝගී කෙනෙක් වෙලා. එයා මානසික බේත් පාවිච්චි කරන කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. ඇයි ඒ දුක් විඳීම තුල ද්වේෂය තියෙන්නේ. දැන් බාණ්ඩ එවන් වූ බලපෑමක් ඇති වුණාට පස්සේ ජීවිතේ එහෙම් පිටින්ම වෙනස් වෙලා යනවා. අන්න බුදුරජාණන් වහන්සේ අහනවා තමන් මේ වේදනාව තමන්ගේ වසඟේ පවත්ව ගන්න පුළුවන් නම් අපි දුක් වේදනා මෙච්චර විඳීද? මට දුක් වේදනා එපා, මට සැප විඳීම විතරක් පවතිවා කියලා අපි පවත්වන්න ඉපේ. යාඥා කළා ප්‍රාර්ථනා කළා දෙවියන්ගෙන් ඉල්ලලා අපිට දුක් විඳීම එපා, සැප විඳීම විතරක් අපිට පවත්වන්න ලැබේවා කියලා ලබන වෙනා ලෝකයේ කෙනෙක් මේක ආත්මයක් වුණා නම් බුදුරජාණන් වහන්සේ මෙතනදී කරුණ සහිතව පෙන්වා දෙනවා මොකක්ද? මහණනි වේදනාව අනාත්මයි. මේ වේදනාව ආත්මයක් වුණා නම් මේ වේදනාව ආබාධ පිණිස පවතී දාන. පින්වත් මහණනි මේ වේදනාව ආත්මයක් වුණා නම් අපිට මේ වේදනාව මෙසේ වේවා මෙසේ නොවේවා කියලා අපිට ඕන විදිහට පාලනය කරන්න පුළුවන් රිමෝට් කන්ට්‍රෝල් එකකින් වගේ අපිට එහෙම කරන්න බෑ. ඒ ඇයි මේ වේදනාව අනාත්ම නිසා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියා දෙනවා මොකක්ද? යස්මාචකෝ භික්ඛවේ වේදනානත්ත. මහණි යම් කරුණකින් මේ වේදනාව අනාත්මයිද? ආත්ම නොවුයේද? මේ වේදනාව හේතුන්ගෙන් හටගත් දෙයක් වේද?
අන්නේ නිසා මොකද වෙන්නේ? තස්මා වේදනා ආබාධාය සංවත්තති. මේ වේදනාව ආබාධ පිණිස පවතිනවා. ඒ කියන්නේ සමහර අයට සමහර දේවල් වලදී සතුට ඇති වෙද්දී ඒක කෙලවරකට යනවා වගේ වෙනවා. ඒකේ අනිත් පැත්ත දුක ආවම කෙලවරකට යන දේවල් තියෙනවා. සමහරලාට යා බෙහෙත් පාවිච්චි කරලා තමයි ඒක පාලනය කරගන්නේ. මේ බලන්ට මේ වේදනාව අපිට ඕන විදිහට පාලනය කරගන්න බෑ. ඇයි මේ වේදනාව අපි අවබෝධ නොකළ නිසාම. ඒ වගේම අහනවා බුදුරජාණන් වහන්සේ මේ වේදනාව දුක ඇති වෙද්දි මට දුක එපා, මට සැප වේදනාව දැන් තියෙනවා. සැප වේදනාව ඇති වෙද්දි මට සැප එපා, උපේක්ෂා වේදනාව දැන් මට තියෙන්නේ කියලා ඉවර වෙලා මේ වේදනාව මෙසේ වේවා මෙසේ නොවේවා කියලා ඔබට ලෝක කෙනෙකුට ලබන්න පුළුවන් දහම්. ඒ අර්ථයෙන් තේරුම් ගන්නට මේ වේදනාව අනාත්මයි, අප හිතන ක්‍රියාවලිය නෙමෙයි තුල පවතින්නේ කියලා අවබෝධ කරගන්න කිව්වා. එහෙනම් අපි තේරුම් ගන්න ඕනේ මේ වේදනාව දෙවියෙක් ඇති කළා නම් එහෙම වෙන්න බෑ. මේ වේදනාව තමන් විසින් ඇති කරගන්න දෙයක් නම් එහෙම වෙන්න බෑ. එහෙනම් මේ වේදනාව කියන්නේ ඇස කන නාහි දිවකය මනස මුල් කරගෙන මේ ඇස කනේ ස්පර්ශයෙන් හටගන්නා එක්තරා ධර්මතාවයක ක්‍රියාවලියක් කියලා එයා අවබෝධ කරගන්නට කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. ඒ තමයි මේ අපි මේකත් බොහොම ලස්සන කාරණයක්. ඒ තමයි මේ වේදනාව ගැන මේ විදිහට විග්‍රහ කිරීමක් මේ ලෝකේ වෙන දර්ශනික අහන්න කරන්න ලැබෙන්නේ. ඒ තමයි මේ වේදනාව අපි දන්නවා අපි සැප විඳීමට ඇලෙනවා. දුක් විඳීම ප්‍රතික්ෂේප කරනවා. උපේක්ෂාව තුළ තියෙන අපිට මුලාවක්. එහෙමනම් මේ සමහර අම්මලා තාත්තලා ඔයගොල්ලෝ අහලා ඇති කියනවා අනේ උඹලා අතරම උපදින්න ලැබේවා කියලා සමහරලාට ප්‍රාර්ථනා කරනවා. මේ මොකක්ද? ඒ විඳීම අපේක්ෂා කරන්නේ. ඒ දරුවොත් එක්ක ඒ පවුල අයත් එක්ක නැවත ඉපදිලා ඒ අතරේ ඉපදෙන්න ලැබේවා කියන එක සෙනෙහසින් බැඳිලා මොකක්ද ඒ ප්‍රාර්ථනා කරන්නේ? සැප විඳීම නැවත හොයන්නේ. නැවත ඉල්ලන්නේ සැප විඳීම. එහෙම නැත්නම් සුගතියක එහෙම නැත්නම් බ්‍රහ්ම ලෝකයක වෙන්න පුළුවන් ඒ සැප විඳීමට ආස කරනවා. ඒ අපේක්ෂා කරනවා. සමහර Hindu ආගමේ බ්‍රහ්ම ලෝකෙ ඉපදීම ගැන කල්පනා කරනවා. සමහර මුස්ලිම් ඇත්තෝ කල්පනා කරනවා මරණින් මත්තේ දෙවියන් ගාවට යන්න. එතන සදාකාලික වෙනවයි කියලා. මොකක්ද හොයන්නේ? සැප විඳීම හොයන්නේ. දැන් බලන්න මේ සැප විඳීමක් මුල් කරගෙන ලෝකෙ කොච්චර මෝහයටපත් වෙලාද, මුලාවටපත් වුණාද? එවන් ලෝකික බුදුරජාණන් වහන්සේ මේ සැප දුක් උපේක්ෂා ගැන විස්තර කරන විදිය බලන්න. කියා දෙනවා දැන් අපි මේ කිසි ලෝකයකට නොයැලෙන විදිහට මේ වේදනාව ගැන නුවණින් විමසන විදිය කියා දෙනවා. ඒ කොහොමද? යාකාචි වේදනා අතීත අනාගත පච්චුප්පන්න. මෙතනදී කියා දෙන්නේ අතීතයේ අපිට හටගත් වේදනා තියෙනවා. ඔබට අපිට අත්දකින්න පුළුවන් අපි මොන්ටිසෝරිගේ කාලවල වල, ඕ ලෙවල් ඒ ලෙවල් කරන කාලවල වල මේ මොහොතට සුළු මොහොතකට කලින් හෝ මේ මොහොතට පැයකට කලින් හරි අපිට යම් වේදනාවක් හටගත්තා නම් සැප හෝ දුක් හෝ උපේක්ෂා අපේ ආයතන මුල් කරගෙන ඒක අතීතයේ නිරුද්ධ වෙච්ච වේදනාවක්. අපේ හිතේ ඒ වේදනාව ගැන ඇලීමක් නැද්ද කියලා බලන්න. තියෙනවා. අපි සමහර සතුටින් අතීතයේ මිතුරු හම්බුනහම අපි උඹ බං කියලා බොහොම මචං කියලා කතා කරලා බලන්ට වෙන දේ. ඇයි මේ ලෝකෙට අපි යනවා? සමහරට අපේ යාළුවෙක් අහපුව අතීතයේ මිත්‍රේ පාසලක හිටපු දකින්න අපි කැමති. බලන්න ඒ අතීතයේ වේදනා කෙරෙහි අපේ හිතේ ඇල්ම තියෙනවා. ඒ වේදනාවත් අතීතයේ නිරුද්ධ වෙච්ච එකක්. ඒ වේදනාව ආයතන මුල් කරගෙන හටගත් එකක්. ආයතන තිබුණ නිසා ස්පර්ශ මුල් කරගෙන හටගත් එකක්. අනාගතයේ හටගන්න වේදනා තියෙනවා. අනාගතයේ හටගන්න වේදනා තියෙනවා. ඒ කියන්නේ තාම මේ වේදනාව ඇති වෙලා නැහැ. තව පැයකින් හටගන්න පුළුවන් වේදනාවක් තියෙනවා. තව පැය දෙකකට පස්සේ හටගන්න පුළුවන් වේදනාවක් තියෙනවා. තව පැය භාගකින් වෙන්න පුළුවන්. හෙට උදේ වෙන්න පුළුවන්. තව දවස් දෙකකට පස්සෙන් ඇති වෙන වේදනාවක් වෙන්න. ඒක සැපද්ද දුකක්ද උපේක්ෂාවද කොයි ආකාරයේ වේදනාවක්ද කියන්නේ අපි දන්නේ නැහැ. හැබැයි ඒ වේදනා අනාගතේ හට ගන්නවා නම් ඒව හට ගන්නත් ඇසක් තියෙන්න ඕනේ, කන නාහි දිවකය මනස තියෙන්න ඕනේ. ඒ ඇසට රූප, කනට ශබ්ද, නාහිට ගන්ධ සුවඳ, දිවට රස, කයට පහස, හිතට අරමුණ ඇවිල්ලා තියෙන්න ඕනේ. එතන හිතක් හට ගන්න ඕනේ. එතන මේ ආයතන වල ස්පර්ශයක් ඇතුනොත් එතන සැප දුක් උපේක්ෂා වේදනා ඇති වෙනවා. එහෙනම් අනාගතේ වේදනා ඇති වෙන්නේ ඒ විදිහටයි. එතන අනාගතේ හට ගන්න වේදනාව කෙරෙහිත් අපේ තෘෂ්ණාව තියෙන්න පුළුවන්.
මේ වේදනාව ගැනත් හේතුන්ගෙන් හටගත් එකක් කියලා නුවණින් දකින්නේ කියනවා. ඒ වගේම තමයි කියා දෙනවා මෙතනදී කොහොමද ඒ වේදනාව ගැන බලද්දී අජ්ජත්තාවා බහිද්ධාවා තමාගේ කියන වේදනාව. ඒ කියන්නේ තමන්ගේ මේ ඇස කන නාය තමන්ගේ ඇස කන නාහේ දිවකය මනසක් තියෙනවා. තමන්ගේ මේ ඇස කන නාසය මුල් කරගෙන හටගන්න වේදනාවක් තියෙනවා. ඒතර මේ වේදනාව මගේ කියලා අපි ගන්නවා. ඒ වගේම තමයි යම් වේදනා තියෙනවා බාහිරයගේ. එතකොට අපි සමහරට දෙවියෝ වෙන්න පුළුවන්, බ්‍රහ්මියෙක් වෙන්න පුළුවන්, සමහරට ලොකු පෝසත් කෙනෙක් ජීවත් වෙනවා වෙන්න පුළුවන්. අපි කැමති යාළගේ වගේ සැපතක්, ඒ වගේ ජීවිතයක් ලබන්න කැමති වෙන්න පුළුවන්. ඒත් බාහිර බාහිර කෙනෙකුගේ සැපත බලලා ඒ සැපතට අපි ආස කරනවා. එහෙනම් එතන හටගන්න සැප දුක් උපේක්ෂාත් ආයතන මුල් කරගෙන ස්පර්ශයෙන් උපදින එකක් කියලා දකින්න කියනවා. තමා තුළ හටගන්න වේදනත් ඒ ආකාරයෙන් ස්පර්ශයෙන් හටගන්න එකක්. මේකේ දකින්න තරම් ලොකු දෙයක් නැහැ කියලා නුවණින් දකින්නේ කියනවා. ඒ වගේම තමයි ඊට පස්සේ කියා දෙනවා ඕලාරිකාවා සුකුමාවා. ඒ කියන්නේ ගොරෝසු විදීම් තියෙනවා. දැන් අපිට ගොඩක් වෙලාවට ඇහෙන් කනෙන් ගන්න දේවල් වල මුල් කරගෙන මේ ලෝකේ හටගන්න වේදනා තියෙනවා ගොරෝසු ස්වභාවයෙන් යුක්ත. ඒ වගේම තමයි සුකුමාවා සියුම් වේදනා තියෙනවා. දෙවියන්ට සමහර ලාවල් වලට බ්‍රහ්මයන්ට ඇති වෙන ඒවා සමාධියකදී ඇති වෙන දේවල් සියුම් වූ සාන්තෝ වේදනාව වෙන්න පුළුවන්. අපි ඒ වේදනාවටත් ඇලෙන්න පුළුවන්. ඒ වේදනත් හටගන්නේ ආයතනයක් ඇසුරු කරගෙන ස්පර්ශයෙන්ම හටගන්න වේදනාවක් කියලා දකින්න කියනවා. තමා ඉපද්දුවත් නෙවෙයි, දෙවියෝ විසින් ඇති කරත් එකකුත් නෙවෙයි. ඒ වගේම තමයි හීනාවා පණීතව. හීන වේදනා කියලා කියන්නේ කාමයන් මුල් කරගෙන ඇති වෙන වේදනා. ඒ කියන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස කාම ලෝකයට අයිති ලෝක තමයි දිව්‍ය, මනුස්ස, പ്രേත, නිරය, තිරිසන් ලෝක. මේ කාමයන්ට අයිති ලෝකවල හටගන්න වේදනා හීන වේදනා. කාමයේ අසුරු කරගෙන හටගන්න වේදනා. ප්‍රනීත වේදනා කියලා කියන්නේ රූප, අරූප කියන එහෙම නැත්නම් පළවෙනි, දෙවෙනි, තුන්වෙනි එහෙම නැත්නම් ආකාසානංචායතන වගේ සමාධි තුල ලැබෙන වේදනාවලට කියනවා ප්‍රනීතයි කියලා. ඒතකොට අපි බ්‍රහ්ම ලෝක උපදින්න මේ සමාධියක් තියෙන ලෝකෙක ඉපදින්නට ඒ වගේ ලෝකික අත්දැකීමක් ලබන්න කැමති නම් ඇයි අපි මේ ලෝකෙට කැමති උනේ? ඒ තියෙන සැපතේට තියෙන ඒ සැප විඳීමේ තියෙන දෙයට තියෙන ආකර්ෂණය නිසා අපි ප්‍රාර්ථනා කරයි. මේ බාණ්ඩ භවයට නැවත නැවත බැඳෙන විදිය. ඒතර මේ වේදනාව ගැන මෙන්න මේ විදියට නුවණින් බලද්දී එයා ඒ ලෝකෙක හටගන්න වේවා මේ ලෝකෙක හටගන්න වේවා වේදනාවකට එයා බැඳෙන්නේ නැහැ කියනවා. ඒ වගේ තමයි දූරේ සාන්තිකේවා සබ්බා වේදනා නේතම්මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති. ළඟ තියෙන වේදනාවක් වෙන්න පුළුවන්, දුර තියෙන වේදනාවක් වෙන්න පුළුවන්. එයා මොකද කරන්නේ? කිසි වේදනාවක් මම මගේ කියලා එයා ගන්නෑ. එයා නුවණින් යුක්තව මනාකොට මේ වේදනාවේ යථාර්ථය දකින්න කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ වේදනාව ආත්මයකින් තොරයි, අනාත්මයි. ඒ අනාත්ම නිසා තමයි මේ වේදනාව වෙනස් වෙලා යන්නේ, දියබුබුලක් වගේ අනිත්‍ය වෙලා යන්නේ. මේ වේදනාව තුළ හට ගැනීම, වෙනස් වීම, නැතිවීම දකින්න ලැබෙන්නේ ඇයි? අනිත්‍ය නිසායි. අනිත්‍ය වූ දේ මහන්නේ දුකයි නේද? දහනවා දුකයි කියනවා. දුක් වූ දෙයක් මම මගේ කියලා ගන්න එක හරි දහනවා. ස්වාමීන් හිම ගන්න එක හරි නෑයි කියලා කියනවා. ඔන්න ඔය විදිහට කල්පනා කරද්දී එයාට මොකද වෙන්නේ? ඒ වේදනාව ගැන එයා අවබෝධයෙන්ම කලකිරෙනවා. කලකිරිද්දී ඒ වේදනාව ගැන එයාට නොඇල්ම ඇති වෙනවා. මෙන්න මේ විදිහට නුවණින් යුතුව කල්පනා කරන්න හොඳ කාලයක් තමයි පින්නතුනි මේ ඇති වෙලා තියෙන මේ කොරෝනා වසංගතෙත් එක්ක. මේ කොරෝනා වසංගතෙත් එක්ක සමහර අය කියනවා මේ අසනීප ඇති වුණාම යාළ විඳපු වේදනාව කියනවා. ඒ වේදනාව, ඒ අසනීපේ තියෙන කාල පරිච්ඡේදය තුල ඇතිවෙන දුක් වේදනාව ඒක එසේ නොවේවා කියලා කාටද ලබන්න පුළුවන්? ඔබ කල්පනා කරලා බලන්න. කාටද පුළුවන්? දැන් කවුද ඉන්නේ? මම ලෙඩ හොද කරනවා, සුව මෙහෙය කරනවා, අර මෙහෙයෙන් මම මේ වේදනාව නැති කරලා, දුක් වේදනාව නැති කරලා ඔබව සුවපත් කරනවායි කියලා දැන් කවුද ඉදිරිපත් වෙච්ච කෙනා? ඒ හැම දිනම දැන් මොකද වෙන්නේ? මූණට අර මූණ ආවරණය කරගන්න, නාහය ආවරණය කරගන්න ඒවා දාගෙන ඉන්නේ. ඒ වගේම තමයි දැන් මේ කිසි කෙනෙක් ඔබට දකින්න කරන්න ලැබෙනවද කිසි තැනක? අතන කොරෝනා රෝගේ තියෙන අසවල් තැනට දැන් මං ඇවිල්ලා ලෙඩ හොද කරනවා කියනවා නම් ඉතාලියේ හොද කරන්න එපා. අන්න පියතුමන්ලත් නැති වෙනවා, එතන මරණයටපත් වෙනවා. ලෙඩු 10 ගණන් මරණයටපත් වෙනවා. එහෙම ලබන්න බෑ.
ඇමරිකාවේ කොච්චර මැරෙනවද? කවුද දැන් ඉන්න జగත? කෝ දැන් දෙවියෝ? යුද්ධෙට නැති කඩුව කොස්කොටන්ටද? එහෙනම් කල්පනා කරලා බලන්න අපි මේ වේදනාව ගැන කොච්චර රැවටුණාද මේ ලෝකයා? එහෙනම් අපි තේරුම් ගන්න ඕනේ අපේ බුදුරජාණන් වහන්සේ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ වේදනාව ගැන මේ අනාත්ම ලක්ෂණ සූත්‍රයේ කොච්චර ලස්සනට කියා දුන්නාද? එහෙනම් මෙන්න මේ විඳීම සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීම දිහා අපි වැරදි විදිහට බලන්න හොඳ නෑ. අපි බලන්න ඕනේ සැප විඳීමක් වේවා දුක් විඳීමක් වේවා උපේක්ෂා විඳීමක් වේවා මේවා වේගවත් වෙනස් වෙලා යනවා. අනිත්‍ය වෙලා යනවා. ඒක කියනවා සංඛාර දුක්ඛය කියලා. මොකද මේ වේදනාව ස්පර්ශ නිසා හටගත් දෙයක් නිසා ස්පර්ශ නැතිවීමෙන්ම ඒ වේදනාව නැති වෙලා යනවා. මෙන්න මේ විදිහට යා නුවණින් දකිද්දී මේ වේදනාව සැපක් කියලා දුටුවද ඒ දැක්ම එයාට නිරුද්ධ කරගන්නට අවස්ථාවක් යෙදෙනවා. නිවැරදි අවබෝධයක් ඒ වේදනාව ගැන ඇති කරගන්නට අවස්ථාව යෙදෙනවා. මේ වේදනාව නිට්ටයයි කියලා දැක්කද ඒ නිට්ටයයි කියන වැරදි දැක්ම නැති කරගෙන මේ වේදනාව තුළ තියෙන අනිත්‍ය දකින්න පුළුවන්. මේ වේදනාව මම ඇති කළා දෙවියෝ ඇති කළා කියන වැරදි ආදහසක් තිබුණද ආත්මයි කියන අදහසක් තිබුණද දැන් මේ වේදනාව ස්පර්ශයෙන් හටගන්න දෙයක් කියලා දැකීම තුළ ඒ ආත්ම සංඥාව නැති කරගන්නට යාට අවස්ථාවක් තියෙනවා. එයා මේ වේදනාව සුබ විදියට දැක්කද ඒකේ තුල තියෙන වෙනස් වෙන ස්වභාවය එයාට නුවණින් දකින්න අවස්ථාවක් එයාට දෙනවා. ඒ නිසා අපි කල්පනා කරගන්න ඕනි මේ වේදනාව කියන්නේ අහසේ හමන හුළඟක්, උතුරින් හමනවා හුළඟ, බටහිරින් හමනවා, නැගෙනහිරින් හමනවා, දකුණින් හමනවා. සීතලට හුළඟ හමනවා, රස්නේ විදියට සුළඟ හමනවා. ආන්නේ වගේ තමයි අපිට විඩින් විදියට එක්ක සැප විඳීමක්, එක්ක දුක් විඳීම, එක්ක උපේක්ෂා විඳීම අපේ ජීවිතය තුළ ඇති වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අනාත්ම ලක්ෂණ සූත්‍රයේදී දේශනා කොට වදාලා ඒ පස්වග මහණුන්ට මෙන්න මේ විදිහට වේදනාව ගැන ඔබ අවබෝධයෙන් දකින්න. කොයි ලෝකෙ තිබුණත් තියෙන සැප හෝ දුක් හෝ උපේක්ෂා විඳීමක්. ඒ වේදනාව හේතු නිසා හටගන්න එකක්, හේතු නැතිවීමෙන් නැති වෙන එකක්. තමන්ගේ වසඟේ තමන්ට ඕන ආකාරයට පවත්වන්න බෑ කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. පින්තුණි, මේ අනාත්ම ලක්ෂණ සූත්‍රයේ රූපය ගැන කියා දෙනවා. වේදනාව ගැන කියා දෙනවා, සංඥාව ගැන කියා දෙනවා, චේතනාව ගැන කියා දෙනවා, විඥානි ගැන කියා දෙනවා. අපි ඉදිරියේදී ඊළඟ වැඩසටහන් වලදී අපි අධිගෙන ගත්ත වේදනාව ඊට ඉස්සෙල්ලා වැඩසටහනදී අපි රූපය ගැන ඉගෙන ගත්තා. මේ රූපය ගැනත් තමාගේ බාහිර අතීතයේ වර්තමාන අනාගතයේ නිරුද්ධ වී ගිය දෙයක් විදිහට 11 ආකාරයෙන් නුවණින් දකින්න ඕනේ. මේ වේදනා සංඥා චේතනා විඥානි ගැනත් දකින්න ඕනේ. මෙන්න මේ විදිහට නුවණින් යුක්තව මේ ධර්මතා තේරුම් ගද්දී යාට ශ්‍රද්ධාවක් උපදිනවා බුදුරජාණන් වහන්සේ ගැන. ඒ වගේම තමයි එයාට මේ ධර්මය ගැන ශ්‍රද්ධාව උපදිනවා, සංඝ රත්නය ගැන ශ්‍රද්ධාව උපදිනවා. ඒ වගේම තමයි එයා මනාකොට සීලී පිළිටන්න පටන් ගන්නවා. පින්නතුනි, අපිට මෙන්න මේ විදිහට නුවණින් විමසද්දී එයාට වැඩෙන්නේ ප්‍රඥාවයි. ප්‍රඥාව වැඩෙන්නේ. එයාට මේ ලෝකයේ දිහා නිවර්දිව බලන ඇසක් පහළ වෙනවා. ඒ ඇසට කියනවා නුවණැස. ඒ ඇසට කියනවා ධම්මැස කියලා. ඒ නිසා ඔබට ඒ උතුම් ධම්මැස උපදවා ගැනීම පිණිසම මේ ධම් කරුණු මේ හැම දිනාටම හේතු වාසනා වේවා කියලා කවුරුත් සාදු කියන්නේ. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.